ආ අපේ උන් දැන් ගෙදරත් ඇවිල්ලා ඇති නේ. මොකද්ද දැන් උඹ කියාගෙන ඉන්නේ? මොනා කියන්නද උන් සුපර් එකක් නෑනේ බං. උන්ට ක්‍රිකට් ගහන්න බෑනේ. යකෝ නෙදර්ලන්තෙට ගැහුවේ දුවන්න. උඹ මොනවද ක්‍රිකට් ගැන දන්නේ? අද ඊයේ මැච් බලන්න ගත්ත පුෂ්පඩයා. අනේ මේ නෙදර්ලන්තෙට ගැහුවා කියලා කිව්වගෙන නම් එන්න එපා. පළවෙනි මැච් එකම ගැහුවා. යන්න යන්න. ආ හරි ඉතින් ඒ මැච් එකට පිච් අවුල් වුණා. අනික අපේ උන්ට හොටෙල් එකේ ඉඳන් ග්‍රවුන්ඩ් එකට කොච්චර දුරයිද? පවුනේ යකෝ. ආ එහෙමද? අනේ ඕස්ට්‍රේලියාවට ඉන්දියාවට ගහලා පෙන්නන්න කියපන්කො පුළුවන් නම් අර සුරාජ් දැක්කම චූ යන්න එනවා. සුරාජ් කියන්නේ යකෝ එකේ පැණි වල වදන එක. සුරාජ් නෙමෙයි බං සිරාජ්. හරි සිරාජ් දැක්කම චූ යන්න එනවා. අර ලොක් 50ට ඕල්ලා උකුන් නැත්තම් මම මෙන්න මේ කන කපා ගන්න යකෝ. ආ උඹ බලහන්කො ඊළඟ මාසේ දැන් ඉන්දියාවත් එනවනේ. බලහන්කො සිරාජ්ත් අඬාගෙන අපේ උන් ගහන හැටි. ඇයි උඹලා දැන් රණ්ඩු වෙන්නේ? මට කියලා මරව ගන්න එපා. මොකද යකෝ උඹලා දැන් රණ්ඩු වෙන්නේ? පොඩි කාලේ ඉඳන් ජොකයි ගෙට හිටපු රණ්ඩු වෙනවද? මොකද ප්‍රශ්නේ? නෑ අයියේ මූ තාම මේ ටීම් එක සුද්ධ කරනවා ලැජ්ජ නෑ.